Testing, one, two. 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 Testing, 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 one, two. Testing. Testing, one, two. Testing, one, two. Testing, one, two.
testing 1 2. Testing 1 2. දෙවනි වාරය මලි කියන්න කලින් ගැටෙන රාගසිත ලෙවන් වෙතින්
පිසදා හරින්නට බියෙන් සැකෙන් නැගෙන තාපගිනි දයාදියෙන් සනහා නිවන්නට දයාදියෙන් සනහා නිවන්නට කාලයයි නිදුකානනේ දීපයයි නිදුකානනේ දේශයයි නිදුකානනේ වදිනු මැන නිදුකානනේ ආයිබෝවන් සුබ උදෑසනක්. අද දින FM 21 වන විකාශයේ නිෂ්පාදක වන මම සනායා දෙව්මිනි. අද දින මගේ FM වැඩසටහනේ සහාය නිෂ්පාදක අවසානික ශ්‍රේණියේ රිසර්ච් දෙව්මෙත්. එමෙන්ම සංවිධායක මිහින් සවිච මල්ලි. ඒ වගේම අද දින FM 21 වන විකාශයේ අපට විකාශන අනුග්‍රහය ලබා දෙන්නේ 76 8B ජයශක්ති මාවත හෝකන්දර දකුණ පදිංචි රනිල් දිසානායක මහතා. එමෙන්ම අද අපේ වැඩසටහන ආරම්භයේදීම ඔබ ගීතයකට සවන් දුන්නා. ඒ තමයි නිදුකානනේ ගීතය. එහි පද රචනය කුමාරදාස සබුතන්ත්‍ර මහත්මයා, ගායනය සුනිල් එදිරිසිංහ මහත්මයා. අද අපේ වැඩසටහන ආරම්භයේදීම අපගේ ශ්‍රාවකයන්ට දවසේ සිතුවිල්ලක් දුන්නොත් හොඳයි නේද මල්ලි? ඔව් අක්කේ. ජීවිතයේ ඕනෑම දෙයකදී යම්කිසි අවස්ථාවකදී තව කෙනෙකු ජයග්‍රහණය කරන්න පුළුවන්. තව කෙනෙකු පරාජය වෙන්න පුළුවන්. හැබැයි අප සිදු කර යුත්තේ ජයද පරාජය සමසේ විද දරා ගැනීමයි. ඔව් මල්ලි. එසේනම් අද දවසේ අපගේ විශේෂාංග ආරම්භ කිරීමටයි දැන් මේ අපේ සූදානම. ඒ අනුව ප්‍රථමයෙන්ම පුවත් විශේෂාංග ඉදිරිපත් කරන්නේ අද FM වැඩසටහනේ සහාය නිෂ්පාදක අවසානික ශ්‍රේණියේ රිසජ දෙව්මෙත් මල්ලි. ආයිබෝවන් සුබ උදෑසනක් පා. අදත් සුපුරුදු මේදානන්ද පුවත් ගමේ සිට රුවතෙක් තතු වෙත්ති. පුවත් සංස්කරණය හා ඉදිරිපත් කිරීම ප්‍රථමයෙන් පුවත් සිරස්තල ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුවේ නව සභාපති ලෙස ක්‍රිස්ටි කවන්ති ඉදිරිපත් වේ. පළාත් කිහිපයක කාලගුණ විශේෂ නිවේදනය. ශ්‍රී මේධානන්ද වාර්ෂික ත්‍යාග ප්‍රදානෝත්සවයේ ලබන සතියේ දැන් පුවත් සවිස්තරාත්මක. සිම්බාබ්වේ ක්‍රීඩා අමාත්‍ය ක්‍රිස්ටි කවන්ති ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුවේ IOC නව සභාපති ලෙස ඇයව තේරීපත් වී තිබෙනවා. 41 හැවිරිදි ඇය මෙම තනතුරට පත් වූ අප්‍රිකානු ජාතිකයා බවයි වාර්තා වන්නේ. බස්නාහිර, සබරවුම හා මධ්‍යම හා වයඹ පළාත්වල ගාල්ල, මාතර සහ මන්නාරම් දිස්ත්‍රික්කවලත් පෙරවරු දෙකකින් පමණ පසු තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වී හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. බස්නාහිර හා සබරවුම පළාත්වල ගාල්ල හා මාතර දිස්ත්‍රික්කවල ඇතැම් ස්ථාන මිලිමීටර් 50ට වැඩි තරමට තද වැසි ඇති වී හැකි බවයි වාර්තා වෙන්නේ. එමෙන්ම නැගෙනහිර හා ඌව පළාත්වලත් ගාල්ල, මාතර හා කුරුණෑගල දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථාන උදෑසන කාලයේදී මීදුම් සහිත තත්ත්වයක් පැවතිය හැකි බවයි මෙම නිවේදනයේ සඳහන් වෙන්නේ. ශ්‍රී මේධානන්ද ධර්ම විද්‍යාලයේ 44 වැනි සංවත්සරයේ සැමරුම සඳහා වාර්ෂික ත්‍යාග ප්‍රදානෝත්සවය 2025 මාර්තු මාස 30 වන දින පෙරවරු 2 සිට ශ්‍රී ගංගාරාම පුරාණ විහාරස්ථානයේ ධර්මශාලාවේ පැවැත්වේ. මේ සඳහා සීලම ශිෂ්‍ය ශිෂ්‍යාවන්, දෙමව්පියන් සහ ආදි සිසුන් ඇතුළුව මේධානන්ද පවුලේ ඔබ සැමට ආරාධනා. ස්තුතියි මල්ලි. මීළඟට අප සූදානම් වෙන්නේ අපගේ සත්දින විමසුම විශේෂාංගයට ලැබීමටයි. ඒ සඳහා මේ ආරාධනය ලිනේජා දහම්ලිස් නංගිට.
සත් දින විමසුම එළබෙන සතියට පෙරදැක්මක්. සුබ උදෑසනක් ඔබ සැමට. අද දිනේ සත්දින විමසුම විශේෂාංගය වෙත යොමු වීමටයි සූදානම. අද සත්දින විමසුමෙන් කතා කරන්නේ මාර්තු 23 ඉඳන් ඒ කියන්නේ අද දවසේ ඉඳන් මාර්තු 29 දක්වා දවස් 7 විශේෂත්වය ගැනයි. ඉතින් මුලින්ම මාර්තු 23 නැත්නම් අද දවසේ විශේෂත්වය තමයි ලෝක වලසුන්ගේ දිනය. ඒ කියන්නේ වලසුන් වදවීමේ තර්ජනය ලක්වන නිසා ඒ වැළැක්වීමට ක්‍රියාමාර්ග ගත්තේ අද වගේ දවසක. ඊළඟට මාර්තු 24 විශේෂත්වය ගත්තොත් ඔයාලා අපි දන්න ලෝක ක්ෂය රෝග දිනයයි. මෙම රෝගය දැනුවත් කිරීම හා ඒ වැළැක්වීමට සහයෝගය දැක්වීම මාර්තු 24 දින සමරන්නේ. ඉතින් මාර්තු 25 විශේෂත්වයේ විදියට අපි සමරන්නේ ටෝකියන් කියවීමේ දිනයයි. ඉතින් මේ දවසේ ටෝකියෝ නගරයේ ටෝකියන් විසින් කතුවරයෙකුගේ පොතක් කතාවක් අතරගෙන කියවීමට පටන් ගත්ත දවස නිසා මේ සමරනවා. ඊළඟට මාර්තු 26 ඉතින් එදා විශේෂත්වය තමයි ජාතක විද්‍යා ඇඟීමේ දිනය. යෙදී තිබීමයි. විද්‍යාවේ දියුණුව ජීවන තත්ත්වය වැඩි කිරීම හෝ ජීවිත බේරා ගැනීමට සමර්ථ වූ ආකාරය 1962 ජාත්‍යන්තර නාට්‍ය ආයතනය විසින් වෙසවි වැඩ කිරීම හා කලාත්මක බව අගය කිරීමට මෙම දවස සමරනවා. මාර්තු 28 විශේෂත්වය මොකක්ද කියනවා නම් ලෝක පූසන්ට ගරු කිරීමේ දිනය යෙදී තියෙන මෙදාට. මෙහි විශේෂත්වය තමයි 1984 දෙවන රිබට් රජු බලමුන් ආහාරය ගැනීම තහනම් කර මෙම දින පූසන්ට ගරු කිරීම මෙම දිනයට යෙදී තියෙනවා. ඉතින් මාර්තු 29 විශේෂත්වය තමයි ලෝක පියානෝ දිනය. මෙම ලෝක පියානෝ දිනය සමරන්නේ පියානෝව සොයා ගැනීම හා ඒ පළමු වතාවට වාදනය කිරීම වෙනුවෙන් සමරනවා. ඉතින් මේ විදිහට හැම දවසකටම මොකක් හරි විශේෂත්වයක් තියෙනවා. මාර්තු 30 ඉඳලා ඉදිරි දවස් ඊළඟ සතිවල සාදරී මුස්ලිම් ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන අද සමුගන්නවා. ස්තුතියි. ස්තුතියි නංගි. මීළඟට අපි සූදානම් වෙන්නේ තවත් එක් සුවිශේෂී විශේෂාංගයකට එළඹීමට. ඒ තමයි අපේ අත්පොත විශේෂාංගය. මොකක්ද මේ විශේෂාංගය? ඒ පිළිබඳව පැහැදිලි කරන්න අවසාන එක ශ්‍රේණියේ විහඟ පවන් මල්ලි අද සූදානම් වෙලා ඉන්නවා. මල්ලිටයි මේ ආරාධනය. අපේ අත්පොත ධම්මපදයෙන් සරදෙවියන්. උදෑසන අද මම ඔයාලට කියන්න යන්නේ ධර්මපදයේ චිත්තවග්ගයේ එන ධර්ම ගාථාව. ඊසෝ දීසං යන්තං කෛරා වේරිවාපන වේරියං නිජ්ජාපනිහිතං චිත්තං පාපියෝනං තරෝ කරේ. මෙම ගාථාවේ අර්ථය වන්නේ සොරෙකුට යම් නපුරක් කරේද එසේම වෛරහිත කෙනෙක් වෛරී පුද්ගලයෙකුට යම් නපුරක් කරේද වරදවා තබන ලද සිත ඔහුට ඊටත් වඩා නපුරක් කරන්නේ. මෙම ගාථාවේ නිදාන කතාව වන්නේ සෙලත් නුවර අනේ පිරිසිදුමාගේ ගෙදර නන්දමින් ගොපල්ලෙක් හිටියා. ඔහුට මුදල් තරම් තිබුණා. ඒත් එයා ඒ ධනෙන් ලෝභුනේ නැහැ. ඔහු සරල ජීවිතයක් ගත කළා. සිටු ගෙදර වැඩගත හැරියේ නැහැ. සිටුතුමා මේ ගුණ ගැන පැහැදුනා. නෝරදාම ජේතවනාරාමයට යෑම නන්දගේ සිරිතා. ඔහු තුළ තෙරුවන් ගැන ලොකු පැහැදීමක් තිබුණා. නන්ද බුදුහාමුදුරන්ට තම නිවසේ දානයට වඩින්නේයි පැවසුවා. එය පිළිගෙන බුදුහාමුදුරුවෝ ඔහුගේ නිවසට වැඩම කළා. ඔහු ගෞරවයෙන් බුදුන්ට දානය පූජා කළා. සත් දවසක්ම මොහු මේ විදිහට බුදුන්ට දන් දුන්නා. 7 වෙනි දවසේදී නන්ද සෝවාන් ඵලයටපත් වුණා. බුදුහාමුදුරුවෝ දෙව්රමට පිටත් වුණා. නන්දද බුදුන් පසුපස බොහෝ දුර ගියා. නන්ද නවතින්න බුදුහාමුදුරුවෝ කිව්වා. ඒක අහලා නන්ද නැවත ගෙදර ගියත් වැද්දෙක් විද්දෙහි පහරක් වැදිලා ඔහු මරණයටපත් වුණා. ඒ දැක්ක භික්ෂූන් බුදුහාමුදුරුවෝ මෙහි ආවේ නැත්නම් නන්ද මැරෙන්නේ ඉඩ තිබුණේ නැහැ කියලා
බුදුහාමුදුරුවෝ කිව්වා නන්දට මැරෙන්න නැතුව ඉන්න බෑ. මේක ඔහුගේ පෙර කර්මයක් පළදීමක් කියලා. මේක ඔහු පෙර භවයක පෙර දේශ පිහිටුවාගත් සිත නිසා සිදුවුණු දෙයක් කිව්වා. මා මෙහෙට ආව නිසා නන්ද නිවන අවබෝධ කරගෙන මරණයටපත් වුණා කියලා බුදුහාමුදුරුවෝ භික්ෂුන්ට කිව්වා. ස්තුතියි මාලි. මීළඟට අපි දැන් විශේෂාංග 3ක්ම රස වින්දා. අපි මීළඟට එක් ගීතයකට සවන් දෙන්නයි මේ සූදානම. ඒ තමයි සෙනසුරු මහ දසාවක්ලු. මේ ගීතයේ පද රචනය සුනිල් ශාන්ත මහත්මයා. ගායනය චන්දුලේඛනායක මහත්මයා. මේ සඳහා ආරාධනය 9 ශ්‍රේණියේ විරාජ් කුමාර මල්ලිට.
චරිතාපදාන විශිෂ්ටයෙකුගේ පියවර ඔස්සේ සුබෝදෑසන අද චරිතාපදාන විශේෂාංගයෙන් ඉදිරිපත් කරන්නේ අවිහිංසාවාදයේ පියා මහත්මා ගාන්ධිතුමා ගැන. ඉන්දියාවේ නිදහසරණේ පුරෝගාමී වූ ඉන්දියානුවන් වෙනුවෙන් ඉමාත් සේවාවක් කළ අවිහිංසාවාදයේ පියා මහත්මා ගාන්ධිතුමා ගැන අද අපි කතා කරමු. 1869 දී උපත ලැබූ මහත්මා ගාන්ධිතුමා තම පාසල් අධ්‍යාපනය නිම කිරීමෙන් පසුව වැඩිදුර අධ්‍යාපනය සඳහා එංගලන්තය බලා පිටත් වී එහිදී නීති විභාගය සම්පූර්ණ කළ එතුමා දකුණු අප්‍රිකාවට ගොස් නීතිඥයෙකු වශයෙන් සේවය කළා. දකුණු අප්‍රිකාවට පැමිණි යුරෝපීයන් බලය ඉල්ලා වර්ණ භේදවාදය යොදා ගනිමින් අලු ජාතිකයින් පහත් අන්දමින් සැලකන ආකාරය ගාන්ධිතුමාට දැක ගැනීමට ලැබුණා. 1915 දී ඉන්දියාවට පැමිණි ගාන්ධිතුමා එරට නිදහස් ව්‍යාපාරයට එකතු වුණා. දවස් ගණන් වැය කරමින් තම රට බේරා ගැනීමට කැප කළ වේද අපමණයි. ඒ වගේම මුළු මහත් ලෝකයක් දන්නා ඉන්දියානු නිදහසරණේ පියා වෙන කවුරුත් නොවන මහත්මා ගාන්ධිතුමා. එතුමා 1948 වර්ෂයේ ජනවාරි 30 වැනි දින ඉන්දියානුවන්ගේ සෝසුසුම් මැද මෙලොවින් සමුගත්තා. එතුමාගෙන් ගත හැකි ආදර්ශ රසක් ඇත. මම එක් ආදර්ශයක් කියන්නම්. අප කරන දේ හා අපට කළ හැකි දේ අතර වෙනස ලෝකයේ බොහෝ ගැටලු විසඳීමට ප්‍රමාණවත් වන බව මෙතුමාගෙන් ජීවිතයෙන් අපට ගත හැකි හොඳම ආදර්ශය. ස්තුතියි. ඔව් අයියා. ඒ ආදර්ශය අපි අපගේ සිතේ තියාගෙන අපි අපේ ඊළඟ විශේෂාංගයට යමු වෙමු. ඒ තමයි කවි පිළිම විශේෂාංගය. ඒ සඳහා මේ ආරාධනය අවසාන විශේෂයේ රශ්මිකා දිව්‍යාචිනන්ගිට. කවි මිහිර අර්ථ රිද්ම සුසංයෝගය විශේෂාංගය තුළින් ඉදිරිපත් කරන්නේ තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන්ගේ ශිෂ්‍ය හිමි නමක් වූ වැත්තෑවේ හිමියන් විසින් රචනා කරන ලද පද්‍ය 511ක් ඇතුළත් ගුත්තිල කාව්‍ය නම් ග්‍රන්ථයේ එන කවි කිහිපයකි. තියපින් සිරින් සරු දෙතිස් ලකුණින් විසිතුරු කෙලෙසුන් කෙරෙන් දුරු වඳින් මුනි උතුමන් තිලෝ තපුරා
ගටා සරුදයක රන්නුරුම
සූදානම් වෙන්නේ අභිමාන විශේෂාංගික යොමුවෙන්නයි. ඒ සඳහා මේ ආරාධනය 9 ශ්‍රේණියේ ප්‍රමෝද් සත්තික මල්ලිට. අභිමාන ශිෂ්ටාචාරයේ මහාන්ත මේ ඉතා සියුම් ගල් කැටයම් වලින් හා සැවුල් සංදේශයට අනුව අලංකාර සිතුවම් වලින් පිරුණු ගොඩනැගිල්ලක්. මෙම ගොඩනැගිල්ල ඉදිකිරීමේ ඉතිහාසයේදී අපට රජවරුන් දෙදෙනෙක් හමු වනවා. ඒ තමයි සීතාවක මායාදුන්නේ රජුරු හා සීතාවක රාජසිංහ රජු. ජනප්‍රවාදවල සඳහන් වන පරිදි සීතාවක රාජසිංහ රජු තමන්ගේ පියා තමන් අතින් මිය ගිය පසු ඒ අනන්තනීය පාප කර්මයෙන් මිදීමට අරිට්ඨගේ පෙරුමාන් යටතේ මෙම දෙවොල ඉදිකරවා තිබෙනවා. අරිට්ඨගේ පෙරුමාන් නම් මෙම දෙවොලේ වැඩ කටයුතු නිමවීම ලැබීම නකමැතිව සිටිනවා. මේ කාරණා සමග ශිව දෙවියන් වෙනුවෙන් නිර්මාණය වූ මෙම වැරැදි ගොවිල සීතාවක ඉතිහාසයේ කලාකාරයක් ලෙස හඳුන්වන්න පුළුවන්. ස්තුතියි ඔබ සැමට තෙරුවන් සරණයි. ස්තුතියි මල්ලි. මීළඟට අපි සූදානම් වෙන්නේ තුරුසියම විශේෂාංගයට යොමු වෙන්නයි. ඒ සඳහා මේ ආරාධනය නෙතුම්ලි සඳලි මානාංගිට. තුරු සෙවන අපේ පරිසර සක්මන. පුෂ්ප ගොඩයි සුදු පාටෙන් යුක්තයි. පුෂ්ප ගොඩා කක්ෂයේ සංයුතිය ඒකාක්ෂී පුෂ්ප තද බලව පිහිටා තිබේ. තව අයිසී කරකැවිල දේදෝෂ තුන්දෝෂ කැපීමෙන්ද දෝෂ සමනය කරයි. මෙහි ඵලය අෂ්ටකි. අපි මේ ශාකවල ගුණ දැනගමු. තවත් දවසක හමුවෙමු. සුබ දවස. ස්තුතියි නංගි. මීළඟට අපි සූදානම් වෙන්නේ අපේ පුංචි මල්ලි කෙනෙක්ගේ විශේෂාංගයකටයි. ඒ තමයි පුන් කලස විශේෂාංගය. ඒ සඳහා මේ ආරාධනය පහ ශ්‍රේණියේ පසිත් සිත්රු මල්ලිට. පුන් කලස හෙළ සිරිතෙන් සෞභාග්‍යවත් ජීවිතයක්. උදෑසනක් ඔබ සැමට පුන් කලස විශේෂාංගය තුළින් අද දින ඔබ හමුවට එන මම පහ ශ්‍රේණියේ පසිත් සත්රු අල්විස්.
පුන්කලස විශේෂාංගයෙන් අද දින මා ඔබ හමුවට ගෙන එන්නේ සිංහල හා හින්දු අලුත් අවුරුද්දේ බාල මහලු අප කොයි කවුරුත් කැමති චාරිත්‍රයක් වන ආහාර අනුභවය වැඩැල්ලීම හා ගනුදෙනු කිරීම පිළිබඳවයි. නැකතට අනුව යම්කිසි වේලාවකට ආහාර අනුභවයට මද විරාමයක් ලබාදී ඉන් අනතුරුව කිරිමිශ්‍රාහාරයකින් පළමු ආහාර ගැනීම සිදු කරනු ලබයි. මේ අවස්ථාවේදී බොහෝ විට නිවසේ පියා විසින් හෝ නිවසේ වැඩිමලා විසින් පවුලේ සියලු දෙනාටම කිරිබත් කවනු ලබයි. ඉන් පසුව තම තමන් කරන රැකියාවට වෘත්තියට අනුව වැඩැල්ලීම සිදු කරනු ලබනවා. පුංචි අප නම් මේ අවස්ථාවේ පොතපත සමග කාලය ගත කිරීම සුබයි. ඉන් අනතුරුව අතීතයේ පටන්ම ජාත්‍යන්තර වෙළඳාමේ විශේෂී දාතියක් වන ශ්‍රී ලාංකිකයින් අපගේ වෙළඳ සමාජයේ සංකේතවත් කරමින් ගනුදෙනු කිරීමේ චාරිත්‍රය සිදු කරනු ලබයි. ස්තුතියි. ස්තුතියි මල්ලි. මීළඟට අද දවසේ අපගේ අවසාන විශේෂාංගය 6-4 දැනගම් විශේෂාංගයට යොමු වෙන්නයි මේ සූදානම. ඒ සඳහා මේ ආරාධනය 9 ශ්‍රේණියේ මුවිදු ටක්සිලු මල්ලිට. හය හතර දැනගමු. පවින් මිදුණු පිනෙන් පිරුණු දිවියකට අත්වැලක්. ආයිබෝවන් මම අද කතා කරන්න යන්නේ 6 විශේෂාංගයේ ගුරුන් නැඳීම යන මාතෘකාවයි. ගුරුවරුන්ට වැඳීම. ගුරුවරයා යනු ඕනෑම දරුවෙක් වෙනස් කළ හැකි උතුම් වූ පුද්ගලයෙකි. ගුරුවරුන් වැඳීම යන ගුරුවරයාට ගෞරවයක් හා ස්තුතියක් වශයෙන් ඔහුට හෝ ඇයට කරන කාරුණික අභිමානයයි. මෙය බෞද්ධ සංස්කෘතියේ ගුරුවරයාගේ වටිනාකම ප්‍රකාශ කිරීමේද ක්‍රමයකි. අප හැමෝම දන්න ඕවාද සිප්පදානේන යන ගාථාව කියමින් ඔවුන් වඳිනු ලබයි. ගුරුවරුන් දුන් දැනුම හා අත්දැකීම් වලට කෘතඥතාවය පෙන්වීම, සමාජ ආචාර ධර්ම පිළිපැදීම, ගුරුවරුන්ට ගෞරව කිරීම ගුරුවරයාට වැඳීමේ අරමුණු ලෙස දැක්විය හැකිය. අපි දැන් ගුරු වන්දනාවෙන් ලැබෙන ආනිසංස පිළිබඳ දැනගමු. ගුරුවරයාගේ ආදරය හා ගෞරවය ලැබීම, අන් අයගේ පිළිගැනීමට ලක්වීම, අතීතයේදී සිදු පාරම්පරික පරිදි ලැබීම ආදී එමෙන්ම ගුරු වන්දනාව නොකළ විට ගුරුවරයාගේ ඇති විශ්වාසය නැතිවීම, සමාජයෙන් නොපිළිගැනීමට ලක්වීම යන ආදී විපාක වලට මුහුණ දීමට සිදුවේ. ගුරුවරුන්ට වැඳීමෙන් ආනිසංස ලබාගත් අය ලෙස සිදුවත් බෝසතාණන් වහන්සේ, සරියුත් මුගලන් මහරහතන් වහන්සේලා, ආනන්ද මහරහතන් වහන්සේ දැක්විය හැකිය. අවසාන ලෙස ගුරුන් නැඳීමෙන් අපට බොහෝ ආනිසංස ලැබේ. ගුරු ගෞරවය දැක්වීම හරහා ශිෂ්‍යයාගේ ආචාරශීලී භාවය වර්ධනය වේ. ඒ විනය හා ගරුත්වය වර්ධනය කරන අතර ගුරුවරුන්ගේ ආශිර්වාදය ලබා ගැනීමටද හැකිය. මේ හරහා දැනුම ලැබීමට සහ නුසුදුසු ක්‍රියාවලින් වළක්වා ගැනීමටද හැකි වේ. එසේම ගුරු භක්තියෙන් කටයුතු කිරීමෙන් ජීවිතයේ සාර්ථක මඟ පෙන්වීමක් ලබාගත හැකිය. ස්තුතියි. ස්තුතියි මල්ලි. අද දිනට නියමිත අපේ විශේෂාංග මෙපමණයි. ඒ වගේම තවත් පුංචි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා. ඒ තමයි අපි නැවත අපගේ FM විකාශනයත් සමග එකතු වෙන්නේ තවත් සති දෙකකට පසුවයි. ඒ වගේම ඔබට පුළුවන් ලබන ඉරු දින එනම් මාර්තු මාස 30 වන දින අපගේ ත්‍යාග ප්‍රදානෝත්සවයේ සජීවී විකාශයත් සමග ඔබට එක්කාසු වන්නට. එසේනම් අද දිනට මෙපමණයි. අසා සිටි බලා සිටි ඔබ සැමට ස්තුතියි.
අදද